එක්සත් ජාතික පක්ෂයේ ජනාදරයට පත් ප්‍රබල චරිතයක් වන ගරු හරින් ප්‍රනාන්දු මැතිතුමනි, ඔබතුමාව අන්තර්ජාලයේ කෝල් 3 චැනල් නාලිකාව වෙනුවෙන් මේ අවස්ථාවේදී අපි ගෞරවයෙන් පිළිගන්නවා. මම ඔබතුමාගෙන් අහන්නේ, ඔබතුමා ඉතාලියේ කරන ලද සංචාරයේදී රෝම නගරයේ හා මිලානෝ නගරවල සැරිසරලා ඔබතුමා බලාපොරොත්තු වෙච්ච බලාපොරොත්තු ඉෂ්ට වුණාද? ඒ මොනවාද කියන එක තමයි මට දැනගන්න ඕනේ. ඔව්, අපි ඉතින් මුලින්ම විශ්වාස කරනවා මේ වැඩසටහනේ මූලික අරමුණ වුණේ එක්සත් ජාතික පක්ෂය මේ මිලාන් නුවරත් රෝම නුවරත් ඉන්න එක්සත් ජාතික පක්ෂය ශක්තිමත් කිරීම. මම හිතනවා ඒ සම්බන්ධයෙන් අපිට වැඩසටහනක් ක්‍රියාත්මක කිරීමට හැකියාවක් ලැබුණා. ඒ වගේම විශ්වාස කරනවා අලුත් පණිවිඩයක්, අලුත් අදහසක්, ඒ වගේම අපෙන් යමක් මේ ඉතාලියේ වෙසෙන ශ්‍රී ලාංකිකයන් වෙනුවෙන් කරන්න ඕන නම් ඒ සම්බන්ධයෙන් දැනුවත් වීමක් තමයි බලාපොරොත්තු වුණේ. ඒ සියලු දේවල් ඉතාමත්ම සාර්ථක අන්දමින් සිදු වෙනවා. මං හිතනවා මං බලාපොරොත්තු වෙනවා හෙට ලංකාවට ගියාට පස්සේ මේ සම්බන්ධයෙන් සංක්ෂිප්ත ලෙස වාර්තාවක් සකස් කරලා අපේ පක්ෂයටත් ලබා දෙන්නටත්, ඒ වගේම මම පෞද්ගලිකව මේ සම්බන්ධයෙන් මම පොරොන්දු වෙච්ච දේවල් ඉටු කිරීම සම්බන්ධයෙනුත් කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මම විශ්වාස කරනවා මගේ ගමන තුළිනුත් එක්සත් ජාතික පක්ෂ ශාඛා සමිති දෙක රෝමෙත් මිලානෙත් ශක්තිමත් වුණා කියලා මම විශ්වාස කරනවා. බොහොම ස්තුතියි. කෝල් 3 චැනල් නාලිකාවේ අන්තර්ජාල සැරිසරන්නන් වෙනුවෙන් ඔබතුමා බොහොම ස්තුතිවන්ත වෙනවා. ස්තුතියි.